අයිබෝන් කියලා පිළිගන්නවා තිසර බ්‍රෝ YouTube channel එකට යාළුවෝ හැමදෙනාම. ඉතින් ඔයාලා මේක තුල ඉන්නේ මගේ තවත් Arduino project එකක් එක්ක. ඉතින් ඔන්න අද මම ඔයාලට අරගෙන වෙලා තිනවා අපි කොහොමද Arduino board එක නැතුව IR sensor එක relay module එක භාවිතා කරලා කොහොමද අපි project එක නිර්මාණය කරන්න කියලා. ඉතින් ඔන්න මම අද සම්පූර්ණ වීඩියෝ එකක් අරගෙන ආවා අපි කොහොමද coding part එකක් නැතුව IR sensor එක relay module එක පාවිච්චි කරන්න කියලා. ඉතින් මේකේ විශේෂම දේ මම කලිනුත් කිව්වා වගේ Arduino board එක පාවිච්චි කරන්නේ නැහැ. එතකොට මේකේ coding part එකක් කිසිම දෙයක් මේ කියන්නේ නැහැ. එතකොට අපි IR sensor එකෙන් එන reading එක කෙලින්ම අපි අපේ relay module එකට තමයි in කරන්නේ. එතකොට මේක සම්පූර්ණ ප්‍රොජෙක්ට් එකක් විදිහට අපිට වැඩ කරන්න පුළුවන්. උදාහරණයක් වශයෙන් මම කියනනම් අපිට මේක යොදා ගන්න පුළුවන් මේ ප්‍රොජෙක්ට් එක. ඔයාලා දන්න ඔටෝමැටික් වෝටර් ටැප් එක නිර්මාණය කරනකොට මේ ක්‍රමය යොදා ගන්න පුළුවන්. මොකද වියදම අඩුයි Arduino board එක අපි සම්පූර්ණයෙන් පාවිච්චි කරන්නේ නැති හින්දා. ඒ වගේම ඔටෝමැටික් hand sanitizer bottle එක නිර්මාණය කරනකොට මේ ක්‍රමය යොදා ගන්න පුළුවන්. ලොකු වියදමක් යන්නේ Arduino board එක පාවිච්චි කරන්නේ නැති හින්දා. ඉතින් මම පොඩි උදාහරණ දෙක තුනක් කිව්වා ඔයාලට මේක පොඩ්ඩක් වැටහෙන්න ඕන හින්දා. ඉතින් අපි වීඩියෝ එකට ගිහිල්ලා බලමු කොහොමද අපි මේක නිර්මාණය කරන්න කියලා. ඉතින් වීඩියෝට යන්න කලින් මතක් කරනවා ඔයා මගේ channel එකට අලුත් කෙනා පහළ තියෙන රතු පාට බටන් එක ඔබලා subscribe කරන්න. ඒ වගේම මතකතුව පහළ තියෙන bell icon එක දාලා තියෙන මම දාන මේ වගේ අලුත් වීඩියෝ ඔයාලා ළඟට ගෙන්න ගන්න පුළුවන් වෙන්න. එහෙනම් යාළුවනේ අපි වැඩි කතා නැතිනම් අපේ මේ project එක නිර්මාණය කරන්න. මේ තියෙන අපේ ප්‍රොජෙක්ට් එකට අවශ්‍ය වෙන දේවල් අපිට මෙන්න මෙයාගේ 5 volt relay module එකක් අවශ්‍ය වෙනවා. ඉතින් මම මේක ගැන සම්පූර්ණ වීඩියෝ මගේ Arduino tutorial එකේ මම කරා. ඉතින් ඒක මෙතන උඩ කාඩ් එකේ දාලා තියන්නම් ඔයාලට බලන්න පුළුවන් වෙන්න. ඒ වගේම අපිට IR sensor එකක් අවශ්‍ය වෙනවා. ඉතින් මම මේක ගැනත් මගේ Arduino tutorial list එකේ මම කලින් lesson එකක් කරා. මේකත් එක්ක අපි කොහොමද වැඩ කරන්නේ කියලා. ඉතින් ඒක මම මෙතන උඩ කාඩ් එකේ දාලා තියන්නම්. ඒ වගේම අපි වෝල්ට් 230ට සම්බන්ධ කරලා බල්බ් එකක් පත්තු කරගෙන හින්දා මෙන්න මේ විදිහට මම මේක හදාගත්තා. අපි relay module එකට මෙතන set කරන්න ඕනේ මේ විදිහට. ඊට පස්සේ අපිට මේක සම්බන්ධ කරගන්න jumpers wire ඕන. ඊට පස්සේ අපේ project එකට power එක දෙන්න මම මෙන්න මේ වගේ බැටරියක් පාවිච්චි කරනවා. මේක rechargeable බැටරිය. ඉතින් ඊට පස්සේ මේක මේ holder එකට සම්බන්ධ කරන් දැන් මම මේ තියන්නේ. ඉතින් අපි ඉස්සෙල්ලාම සම්බන්ධ කරගමු අපේ project එක. ඉතින් IR sensor එක හැඳින්වුවොත් එහෙනම් ඔයාලට පේනවා ඇති මෙතන තියෙනවා output pin එක තියෙනවා. ඊට පස්සේ ground එක තියෙනවා. ඊට පස්සේ VCC එක තියෙනවා. relay module එක හැඳින්වුවොත් එහෙනම් ඔයාලට වෙනවා relay එකෙත් VCC එක තියෙනවා, ground එක තියෙනවා. ඒ වගේම in කියලා තියෙන්නේ මේකට අපි signal එක in කරන pin එක තමයි මේ තියෙන්නේ. ඉතින් අපි මේක දැන් සම්බන්ධ කරගමු. ඉස්සෙල්ලාම VCC එක සම්බන්ධ කරගන්න. මම ඒකට වයර් එක හදාගත්ත මෙන්න මේ විදිහට ඔයාලට පේනවා ඇති. මොකද අපි එකට තමයි මේකෙන් power එක දෙන්නේ එකින් එක link කරන හින්දා. ඉතින් ඉස්සෙල්ලාම මම මේකට power එක දෙන්න VCC in එකට මම මේ විදිහට වයර් එක සම්බන්ධ කරගන්නවා. ඊට පස්සේ ඒ වයර් එක සම්බන්ධ කරගන්නවා අපේ IR sensor එකේ VCC in එකට මෙන්න මේ විදිහට. හරි. ඊට පස්සේ ground එකත් මම මේ විදිහට හදාගත්ත මේ විදිහට වයර් එක link කරලා ඉතින් මම ඉස්සෙල්ලා ground එක සම්බන්ධ කරන්නම් අපේ IR sensor එකට මේ විදිහට. ඊට පස්සේ ඒ ground එකේ අනිත් එක මම ගෙනල්ලා සම්බන්ධ කරනවා අපේ relay module එකේ ground එකට. හරි. ඉතින් ඔන්න ඒ විදිහට ඒක සම්බන්ධ කරා. ඊට පස්සේ තියෙන්නේ අපි ගන්න ඕන මේකට තව වයර් එකක්. ඒ තමයි මේ IR sensor එකකින් එන value එක. ඒ කියන්නේ මේකෙන් එන data එක අපි in කරන්න ඕන අපේ relay module එකට. ඉතින් අද Arduino board එකක් නැතුව තමයි මම මේ වැඩේ කරන්නේ. ඒ හින්දා අපි කෙලින්ම මේකේ එන signal එක අපි relay module එකට මේ විදිහට in කරනවා relay module එකේ තියෙන pin එකට. හරි. ඉතින් ඔන්න ඔය විදිහට තමයි project එක නිර්මාණය කරන්නේ. හරි. ඉතින් දැන් අපි project එක නිර්මාණය කරලා ඉවරයි. දැන් තියෙන අපිට මෙතනට power එක දෙන්න. ඉතින් power එක දෙන්න කලින් මම relay module එකට සම්බන්ධ කරගන්නම් අපේ volt 230 බල්බ් එක. ඉතින් relay module වලට පේනවා ඇති මෙන්න මේ පැත්ත හැරෙවෙන් පස්සේ පේනවා අපේ coil එක කොහොමද තියෙන්නේ. ඒ වගේම off වෙලා තියෙනකොට relay එක off වෙලා තියෙනකොට කොහොමද මේකේ link වෙලා තියෙන්නේ කියලා. ඉතින් relay එක on වුණාන් පස්සේ මෙතනින් මේ පැත්තට current එක pass වෙනවා. එතකොට මෙන්න මේ තියෙන switch එක මේක මේ පැත්තට තමයි හේතු වෙන්නේ. එතකොට අපි ඒක සම්බන්ධ කරන්න ඕන අපේ common pin එකයි මෙන්න මේ කොනේ pin එකයි. මොකද මේකේ මෙතන මේ විදිහට ඇඳලා තියෙන හින්දා. හරි. ඉතින් අපි මේ පැත්තෙන් එන pin එක තමයි common pin එකට සම්බන්ධ කරන්න ඕන. මම ඒක සම්බන්ධ කරන්නම් ඉස්සෙල්ලම මෙහෙම. හරි. ඉතින් common pin එකට සම්බන්ධ කරගන්නවා මම ඒක මේ විදිහට. හරි. ඊට පස්සේ මෙතන අපේ ඒ කියන්නේ දැන් මෙතන common pin එක දුන්නා. එතකොට අපේ මෙතන sensor එකෙන් ආපු value එකෙන් signal එකක් relay එකට ගියාම පස්සේ relay එක අල්ලන පැත්ත, ඒ කියන්නේ relay එක switch වෙන පැත්තේ අනිත් පැත්තට තමයි මෙන්න මේ bulb එකේ මේක සම්බන්ධ කරන්න ඕන. bulb එකේ අග්‍රේ මේකට මෙහෙම සම්බන්ධ කරන්න ඕන. හරි. ඉතින් ඔන්න ඔය විදිහට සම්බන්ධ කරන්නේ. ඉතින් මම ඊට පස්සේ මේක මෙහෙම ඇනේ මේ විදිහට හරියටම තද කරගන්නවා.
ඉතින් ඔන්න අපේ ප්‍රොජෙක්ට් එක හරි. දැන් තියෙන්නේ අපිට මෙතනට පවර් එක දෙන්න. ඉතින් මම ඒකට මේ බැටරිය භාවිතා කරනවා. ඉතින් මම ඉස්සෙල්ලම ධනාග්‍රයට සම්බන්ධ කරගන්නවා. මේකේ ධනාග්‍රය මේ විදිහට. හරි. ඊට පස්සේ ඍණාග්‍රය අපි සම්බන්ධ කරන්න ඕන මේකේ. මෙන්න මේ පැත්තේ. ඔයාලා දැක්කේ නැති අපේ ප්‍රොජෙක්ට් එක ඔන් වුණා. ඔන්න දැන් ප්‍රොජෙක්ට් එක ඔන් වෙලා තින්නේ. ඉතින් ඔයාලට පේන්නේ නැති මම මේක මෙහෙම සිග්නල් එක ගන්න විදිය. අත මෙහෙම ලං කරාම මේ සිග්නල් එක නේ. ඒ වගේම අපේ රිලේ මොඩියුල් එකත් මේ විදිහට වැඩ කරනවා. හරි. ඉතින් අපි මේක කරන්ට් එකට සම්බන්ධ කරමු මේ පැත්තෙන්. ඊට පස්සේ බලමු කොහොමද මේ ප්‍රොජෙක්ට් එක වැඩ කරන්නේ කියලා. හරි. මම දැන් මේ වෝල්ට් 230ට මේ ප්ලග් එක මෙහෙම සම්බන්ධ කරන්න. හරි. මේක මේ විදිහට මම සම්බන්ධ කරා. දැන් මම ස්විච් එක ඔන් කරන්න. ඔන් කරනකලින් ඔයාලා මේ රිලේ එකේ තියෙන පෘෂ්ඨ ගැන පොඩ්ඩක් සැලකිලිමත් වෙන්න. ඉතින් ඔන්න ඔය විදිහට අපි මේක තියන්න ඕන. හරි. ඊට පස්සේ මම දැන් මේක මේ විදිහට මෙහෙම තියන්නම්. හරියට මේ හිටින්න වලට පේන්නත් එක්ක රිලේ එක අල්ලන හැටි. ඉතින් මෙහෙම කරාම වලට පේනද මේක වැඩ කරනවා. ඉතින් මම වෝල්ට් 230ට මෙතනින් මෙහෙම පවර් එක දෙන්න. දැන් බලමු අපි මේක මේ විදිහට අල්ලලා. ඔයාලට පේන්නේ නැති අපේ වෝල්ට් 230 බල්බ් එක මෙන්න මේ විදිහට පත්තු වෙනවා. ඉතින් අපිට ඔබ්ජෙක්ට් එකේ මෙතන අපි දැන් මේ විදිහට වැඩ කරන මේ ඩිස්ටන්ස් එක, ඒ කියන්නේ අපි මෙතන දුර ප්‍රමාණය වෙනස් කරගන්න පුළුවන් මෙතනින්. මෙන්න මේ ප්‍රීසෙට් එක කරගවෙන් පස්සේ ඔයාලට පුළුවන් ඒක වෙනස් කරගන්න. ඔයාලට පේන්නේ නැති. ඉතින් මේ විදිහට මේක කරකවන්න පුළුවන් වෙනස් කරගන්න. ඉතින් දැන් මේ ළඟ වැඩ කරන්නේ. ඉතින් අපිට මේක අනිත් පැත්තට කරකවලා දුරට හදාගන්න පුළුවන් මේක. ඒක ටිකක් දුරට මේ විදිහට මේක වැඩ කරනවා. ඉතින් ඔන්න විදිහට තමයි මේ ප්‍රොජෙක්ට් එක නිර්මාණය කරන්න තියෙන්නේ. ඉතින් දැන් ඔයාලට පේනවා ඇති කොහොමද අපි IR සෙන්සර් එකෙන් Arduino board එක නැතුව මේ විදිහට රිලේ එකක් ඔන් කරන්නේ කොහොමද කියලා. හරි. ඔයාලා දැක්කා අපි කොහොමද IR සෙන්සර් එකේ රිලේ මොඩියුල් එක දාලා මේ ප්‍රොජෙක්ට් එක ගෙදරදීම නිර්මාණය කරගන්න කියලා. ඉතින් දැනටමත් ඔයාලට අයිඩියා එකක් ඇවිල්ලා ඇති කොහොමද අපි මේක හදාගන්නෙත් කියලා. ඉතින් ඔන්න මම හැමදේම ඔයාලට කියා දුන්නේ. ඒ හින්දා ඔයාලට එච්චර ලොකු ප්‍රශ්නයක් නැහැ. Arduino ගැන නොදන්න කෙනෙක්ට උනා මේ ප්‍රොජෙක්ට් එක නිර්මාණය කරලා අර මම ඉස්සෙල්ලා කියපු ප්‍රොජෙක්ට් නිර්මාණය කර ගැනීමේ හැකියාවක් තියෙනවා. ඉතින් චුට්ටක් හිතන්න විතරයි තියෙන්නේ. මේ වගේ ප්‍රොජෙක්ට් එකක් අපි අයිඩියා එකක් දුන්නාම ඔයාලට පුළුවන් එක එක ප්‍රොජෙක්ට් නිර්මාණය කරන්න. ඉතින් එහෙම නිර්මාණය කරලා මට Facebook එකේ ටැග් කරලා දාන්න. ඉතින් මාත් ගොඩක් සතුටු වෙයි. ඉතින් මේ වීඩියෝ එක හොඳ නම් යාළුවෝ අතර ෂෙයා කරන්න කියලා මම ඔයාලට මතක් කරනවා. මොකද මම ඔයාලත් එක්ක දැනුම් බෙදා ගන්නවා වගේම ඔයාලත් මේ වීඩියෝ ෂෙයා කරලා යාළුවොත් එක්ක දැනුම් බෙදා ගන්න කියලා මම හිතනවා. ඉතින් Arduino මුලින්ම ඉගෙන ගන්න ආස නම් මගේ Arduino ටියුටෝරියල් ලිස්ට් එක තියෙනවා. ඉතින් ඒක මම මෙතන උඩ කාඩ් එකේ දාලා තියන්නම්. ඉතින් Arduino මුලින්ම ඉගෙන ගන්න පුළුවන් මගේ ඒ ටියුටෝරියල් ලිස්ට් එක බැලුවාම. ඒ වගේ මේ ටියුටෝරියල් ලිස්ට් එකේ මම ඔයාලට හඳුන්වා දෙන සෙන්සර් මොඩියුල් හැම දෙයකින්ම මෙන්න මේ වගේ Arduino ප්‍රොජෙක්ට් එකකුත් අරගෙන ඇවිල්ලා තිනවා. ඒතර ඔයාලට බලා ගන්න පුළුවන් මගේ Arduino ප්‍රොජෙක්ට් ලිස්ට් එක. ඒකත් මම මෙතන උඩ කාඩ් එකේ දාලා තියන්නම්. එතකොට ඔයාලට Arduino ප්‍රොජෙක්ට් ඉගෙන ගැනීමේ හැකියාවක් තියෙනවා. ඉතින් ඒ වගේම ඉලෙක්ට්‍රොනික කරන කට්ටියට ඉලෙක්ට්‍රොනික ප්‍රොජෙක්ට් සම්බන්ධව මම වීඩියෝ දාලා තියෙනවා. ඉතින් ඒවත් ඔයාලා බලන්න. ඉතින් මම ඔයාලත් එක්ක දැනුම් බෙදා ගන්නවා වගේ ඔයාලත් මේ වීඩියෝ යාළුවෝ අතර ෂෙයා කරගන්න. එක එක කට්ටිය එක එක දේවල් වලට තමයි ආස. ඉතින් පුළුවන් තරම් වීඩියෝ ෂෙයා කරලා දැනුම බෙදා ගන්න කියලා මම ඔයාලට මතක් කරනවා. එහෙනම් යාළුවනේ පරිස්සමින් ඉන්න ගිහිල්ලා එන්නම් ඔයාලට සුබම සුබ දවසක්.